20යි 25 පස්සේ ගොඩාක් ඉක්මනට අපි සියලු දෙනාම නරේන් මහතාගේ පූර්ණ අනුග්‍රහයෙන් යුතුව බක්මා වසන්තය රැකීම. ඔව් පැමිණියා බතු පාත්‍රයට. අද ඉතින් මෙතැන් පටන් අද සන්ධ්‍යා යාමය වෙන තෙක්ම බක්මහා උළෙලේ ආශ්‍රය විඳ ගන්න තරඟ කරන්න සියලු දෙනාට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබෙන්න කියලා අපගේ ප්‍රධාන ආරාධිත අමුත්තන්ගේ අත්සුරතින් පුල්තෙල් පානී චිරස්ථිති දැල්වෙන අවස්ථාවයි මේ. ඒ පිළිබඳව මා සියලු දෙනා මතක් කරනවා. ඉතින් අපි සූදානම් මෙතැන් පටන් බක්මහා උළෙලේ සියලුම තරඟ ඉතා උද්යෝගයෙන් යුතුව පැවැත්වීම සඳහා ආරාධනා කරනවා. මා ඇසෙන තෙක් මානේ සිටින ඔබ සියලු දෙනාට ඉන්න අප හා සම්බන්ධ වන්න මේ බක්මහා අසිරියේ සුවය විඳින්න.